කඩල ටික දැන් පෙඟෙන්න දාමු. කඩල ග්‍රෑම් 500ක් වගේ ගත්තේ. ඒක පහවදා රෑ වතුර ටිකක් දාලා හොඳට පෙඟෙන්න දාන්න. ඒකට ආපසු තේ හැඳි භාගයක් විතර දාන්න. එතකොට හොඳට පෙඟෙනවා. අපි දැන් මේක පහවදා උදේ හොඳට හොදලා අරගෙන වතුර කෝප් එකමාරක් විතර දාලා තැම්බෙන්න තියමු හොඳට වහලා. දැන් බීලුණු ග්‍රෑම් 100ක් විතරයි. අමු මිරිස් කරල් 4ක් 5ක්, වෙලිච්ච මිරිස් කරල් 6-7කුයි, පොල් තෙල් ටිකක් ඕනේ, රම්පි කෑල්ලක්, කරපිංචා හැඳි දෙකක් විතර, පොල් තෙල් මේස හැඳි දෙකක් විතර, ලුණු තේ හැන්දක්, ගම්මිරිස් කුඩු තේ හැන්දක් විතර අරගෙන ඊපස්සේ දැන් අපි ඒ පොල් බෑගකින් භාගයක් හොඳට උලුප්පගෙන ඒක හීනියට කපා ගන්න. අමු මිරිස් ටිකක් හීනියට කපා ගමු. බීලුණු ටිකක් හීනියට කපාගෙන ගෙනි මිරිස් ටිකත් අපි කපලා ඒක පොඩ්ඩක් ලුණු වතුර ටිකක් අත ගාලා තියාගමු. දැන් මේ කඩල ටික තැම්බිලා තියෙන්නේ. ඒකට තව අපි ලුණු කැට ටිකක් දාලා ආයෙ ටිකක් හොඳට කලවම් කරලා වහලා තව ටිකක් ලා තියමු. දැන් අපි ගත්ත පොල් තෙල් ටික භාජනයකට දාලා ඒක හොඳට රත් වුණාට පස්සේ අර වියලි මිරිස් කපාගත්ත ටික දාගමු. ඒ ටික දාලා හොඳට ටිකක් බැදුනට පස්සේ අමු මිරිස්, බීලුණු ටික කපාගත්ත ටිකයි, රම්පි කඩපිංචායි, පොල් ටිකයි දාලා හොඳට බැදගමු. දැන් මේකට අපි ගම්මිරිස් කුඩු තේ හැන්දයි, මේ ලුණු කුඩු තේ හැන්දයි දාලා හොඳට කලවම් කරලා අර තැම්බිච්ච කඩල ටික හොඳට පෙරාගෙන මේකට කලවම් කරගමු.